ආයුබෝවන්. පොසොන් පෝය පහුවෙලා ටිකක් කල් වුණාට මට හිතුණා මේක කියන්න ඕනමයි කියලා. මිහිඳු හාමුදුරුවෝ අවුරුදු 2000 ගානට කලින් ලංකාවට වැඩම කරලා අපට බුදුදහම දීලා ගියාට මට හිතෙනවා අපට තාම දේවානම්පියතිස්ස රජතුමා කරපු කානිවල් එක නතර කරගන්න. අපි තාම වෙසක් පොසොන් වලට කරන්නේ කානිවල්. පොසොන් පොය දවසට මම හිතන්නේ ගොඩක් දෙනෙක් දඩයම් කරන්න ගිය එක සහ දඩයම් වෙන්න ගිය එක තමයි උනේ. පාරට බැස්ස නම් ඔයාලටත් ඒක තේරෙන්න ඇති. මම හිතන්නේ මට නම් එහෙම හිතුණා. ඒ නිසයි මේ පහුවෙලා හරි මේක කිව්වේ. මිහිඳු හාමුදුරුවෝ ගෙන ආපු බුදුදහම අපිට කොහේ හරි අතැරලා කියලා මට හිතෙන්නේ. ඔයාලටත් අදහසක් තියෙනවා නම් කියන්න.